ඊළඟට මම පෙන්නන්නම් කොහොමද මේකට අලුත් page එකක් add කරගන්නේ කියලා. අපි බලමු මේකට FAQ page එකක් add කරගන්න. ඒකට ඔයාලා යන්න මෙතන admin panel එකේ content articles කියන තැන තමයි ඔයාලා මේ වෙලාවේදී ඉන්න ඕනේ. මෙතන new කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. මෙතන required fields ටික අනිවාර්යයෙන්ම ඔයාලා දෙන්න ඕනේ. අපි මෙතන දෙමු FAQ කියලා. පහළ description box එකේ ඔයාලට අවශ්‍ය content එක මේ විදිහට දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට bullet list එකක් add කරගන්න ඕන නම් අර word document එකක් විදිහටම තමයි මෙතනත් ඔයාලට දීලා තියෙනවා bullet list add කරගන්න පුළුවන් option එක. මම මේ විදිහට click කරනවා. එතකොට මේ විදිහට bullet point එකක් add වෙනවා. මේ විදිහට ඔයාලා content add කරාට පස්සේ මේක ඔයාලට පුළුවන් save කරගන්න. එතකොට ඒක close කරොත් මේ විදිහට ඔයාලගේ අර list එකේ ඒ අපි අලුතෙන් add කරපු page එක පෙන්නනවා. හැබැයි දැන් ඔයාලා මෙතන website එකේ ගිහින් refresh කරාට ඒක මෙතනට ඇවිත් නැහැ. ඒක අපි මේ main menu එක link කරගන්න අවශ්‍ය වෙනවා. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. admin panel එකට යන්න. එතන menus main menu කියන තැනට යන්න. මේ page එකේදී ඔයාලට පුළුවන් අලුතෙන් menu items add කරගන්න. දැනට අපි අපේ තියෙන web pages වලට menu items මේ විදිහට add කරගෙන තියෙන්නේ. ඒ විදිහට ඔයාලට මෙතන පුළුවන් new කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන අපි අලුත් menu item එකක් හදමු FAQ කියලා. මෙතන පහළ menu item type එක select කියලා articles single article කියලා දෙන්න. select article කියන තැන select කියලා අපිට අවශ්‍ය page එක මෙතනින් select කරලා දෙන්න තියෙන්නේ. මෙතනදී මට අවශ්‍ය වෙනවා FAQ page එක. ඒක ඔය විදිහට select කරලා දෙන්න. ඊට පස්සේ මේක save and close කියලා දුන්නාම ඔයාලට අලුත් menu item එක මේ විදිහට add වෙලා පෙන්නනවා. ඒක ඔයාලා website එකේ ගිහිලා දැන් refresh කරොත් මේ විදිහට FAQ page එක ඔයාලට එනවා. ඒක ඔයාලා click කරලා ගියොත් අර අපි add කරපු content ටික මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඔයාලට මෙතන menu items පිළිවෙල වෙනස් කරලා හදා ගන්න ඕන නම් ඒකත් අපිට ලේසියෙන්ම පුළුවන්. මෙතන මේ විදිහට ඔයාලට arrange කරගන්න පුළුවන් අවශ්‍ය පිළිවෙලට. එතකොට ඒ විදිහට මෙතනත් වෙනස් වෙනවා. මේ විදිහට අපිට web pages හදලා ඒක main menu එකට link කරගන්න පුළුවන්. එතකොට ඔයාලට අවශ්‍ය නම් කොහොමද මේ Joomla ඔයාලගේ machine එකේ install කරලා website එකක් කොහොමද Joomla වලින් හදන්නේ කියන පියවර එකින් එක පැහැදිලිව කියලා දෙන ටියුටෝරියල් දාලා තියෙනවා මේ description box එකේ. අපි ඒකට අදාළ links add කරන්නම්. එතනින් ඔයාලට ගිහිලා බලා ගන්න පුළුවන් කොහොමද Joomla install කරලා එතන ඉඳන් complete website එකක් කොහොමද හදන්නේ කියන දේ විස්තර කරලා දීලා තියෙනවා ඒ ටියුටෝරියල්ස් වල. LK domain training කියන YouTube channel එකට ගියොත් එතන Joomla lessons කියන playlist එකට step by step කොහොමද ඔයාලගේ site එක completely හදාගන්නේ කියන මේ videos ටික මෙතන දාලා තියෙනවා. කොහොමද search එකක් add කරගන්නේ, කොහොමද template එක change කරගන්නේ කියන මේ tutorial පැහැදිලි කරලා දාලා තියෙනවා. ඔයාලට කරගන්න පුළුවන් LK domain training කියන YouTube channel එකට ගියොත්. එතකොට ගොඩක් තව අමතර දේවලුත් ඔයාලට කියලා දීලා තියෙනවා කොහොමද ඔයාලගේ වෙබ්සයිට් එක ෆ්‍රී හොස්ටින් වල හොස්ට් කරන්නේ. ඒ වගේ දේවලුත් මෙතන කතා කරනවා.